ආයිබෝන් යාළුවනි ආයිබෝන් වණකම් අස්සලාමු අලයිකුම් කියලා අදත් මරක්කලයා YouTube channel එකට ඔයගොල්ලන් ඉතාම ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා යාළුවනි. ඉතින් මේ පොඩි දෙයක් ගැන කියන්න ඕනේ කියලා හිතුණා. ඒකයි මේ පොඩි වීඩියෝ එකක් අපේ අර මාතෘකාව වලට අමතරව මේ පොඩි වීඩියෝ එකක් දාන්න ඕනේ කියලා හිතුණා. අපිට මේ කමෙන්ට් එකක් දාලා තිබ්බා දේසාන් සංජය. දේසාන් සංජය කියන අපේ යාළුවා මේ පොඩි කමෙන්ට් එකක් දාලා තිබ්බා. ඒක තමයි මේ මම මේ වීඩියෝ එකක් කරා මේ ඉස්ලාමීය කාන්තාවන්ට පහර දීමේ හැකියාව. ඉස්ලාම් ධර්ම අනුමත කරන්නේ නැහැ මේ කාන්තාවන්ට පහර දීම ඉස්ලාම් ධර්ම අනුමත කරන්නේ නැහැ. ඒ වගේ ඒ සම්බන්ධව පොඩි වීඩියෝ එකක් මම කරලා තිබ්බා. ඉතින් ඒකට මේ දේශන් සංජය කියන යාළුවා මේ මැසේජ් එකක් දාලා තිබ්බා කමෙන්ට් එකක් දාලා තිබ්බා කොහෙද බං ඕවා තියෙන්නේ? බොරු කියන්න එපා. එහෙනම් ඇෆ්ගනිස්තානයේ අනුමැතිය හම්බුනේ කොහොමද? ඇත්තටම දේශාන් ඔයාලට ගොඩාක් මම ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම ඔයාලට රෙස්පෙක්ට් කරනවා. ඇත්තටම යාළුවා ඇත්තටම මට සන්තෝෂයි. ඇත්තටම මෙන්න මම බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ දේ තමයි. මොකද ඕගොල්ලන්ගෙන් ලැබෙන ප්‍රතිචාර ඇත්තටම අපිට ගොඩක් වටිනවා. ඉතින් මෙතෙන්දි මේ දේශාන් ඔයාලට ආයෙසරයක් මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම මේ ඇත්තටම දේශාන් නෙවෙයි මම හැමෝටම මේ කියන්නේ මට ඌමනා වුණේ අපි මේ channel එකෙන් මට ඌමනා වුණේ මෙන්න මේ වගේ මුස්ලිම් සමාජය පිළිබඳ තියෙන වැරදි ආකල්ප මොනවද කියලා හඳුනගෙන ඒක පොඩ්ඩක් මේ පැහැදිලි කිරීමක් කරලා දෙන එක තමයි ඕන උනේ. මොකද ඇත්තටම මෙතන මේ ජාතිවාදී අන්තවාදී ගැටුම් ඇති වෙලා යම්කිසි රටක ජාතිවාදී ගැටුම් අන්තවාදී ගැටුම් ඇති වෙනවා නම් ඒ රටේ දියුණුවට තමයි ඒක බලපාන්නේ. ඒ රට තව තවත් ආපස්සට ගිහිලා ආඝාතයට ගිහිලා රට විනාශ වෙනවා මිසක් රට මේ සංවර්ධනය වීමක් දියුණු වීමක් නැහැ. මේ ජාතිවාදී අන්තවාදී කියන මේ මාතෘකාව ඔස්සේ. ඉතින් මේ ජාතිවාදී අන්තවාදී කියන දේවල් ඇති වෙන්නේ කොහොමද? මේක ඇති වෙන්න ප්‍රධාන හේතුවක් තමයි එකිනෙකා පිළිබඳව තියෙන දැනුමේ අඩුකම. તો සිංහල අය දන්නේ නැහැ මුස්ලිම් ආගම ගැන, මුස්ලිම් අය දන්නේ නැහැ සිංහල ආගම ගැන, මේ දෙගොල්ලෝ දන්නේ නැහැ දෙමළ සහ ක්‍රිස්තියානි ආගම ගැන. මොකද ඒ ආගම් ගැන හොයලා බලන්නේ නැහැ. මොකද තමන්ගේ ආගම අදහගෙන පාඩු ඉන්නව මිසක් ඒව හොයන්න යන්නේ නැහැ. එතකොට ඒකේ යම්කිසි මේ ගැටුම්කාරී තත්වයක් එනකොට ඒකේ යථාර්ථය දන්නේ නැති නිසා සමහර විට මේ ගැටුම්කාරී තත්වයන් ගොඩක් වෙලාවට ඇති වෙනවා. ඉතින් ඇත්තටම මේ දේශන් සංජය අපේ සහෝදරයා මෙන්න මේ වගේ කමෙන්ට් එකක් දාපු එක ඇත්තටම ගොඩක් වටිනවා. මම ඒක ගොඩක් අගය කරනවා. මොකද මේක ඔහු අහලා තියෙනදී ඇත්තටම වැදගත්ම ප්‍රශ්නයක් අහලා තියෙනවා. මොකද මම වීඩියෝ එකේදී කිව්වා මේ ස්ත්‍රීන්ට පහර දෙන්න මේ අයිතියක් නැහැ කියලා. ඒතකොට ඇත්තටම ඇෆ්ගනිස්තානේ කොහොමද පහර දෙන්නේ? ඒතකොට ඇෆ්ගනිස්තානත් මුස්ලිම් රටක් නේ. ඒතකොට මම කියනවා නම් මේ ගහන්න බෑ කියලා ඇෆ්ගනිස්තානේ නීතිගත කරලා තියෙනවානේ මේ ගහන්න පුළුවන් කියලා. ඇත්තටම යාළුවනේ මේකයි තත්ත්වය. මම අර කලින් කිව්වා වගේ ඔය එක ආගමික නිකායවල තියෙනවා. ඒ කියන්නේ දැන් නබිතුමා කියපු දේ, බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේ, යේසුස් වහන්සේ දේශනා කරපු දේ, මෙන්න මේකේ යම්කිසි දෙයක් උන්වහන්සේලා යම්කිසි දෙයක් දේශනා කරලා තිබ්බනම් ඒ තිබ්බ දේ තමන්ගේ වාසියට සහ තමන්ගේ පැවැත්මට හරවගත පිරිසක් ඉන්නවා. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒ දේශනාව 100%ක් හරියට පිළිපදින ඒ ධර්මයේ හරියට දේශනා කරන ස්වාමින් වහන්සේලා ඉන්නවා. මොහම්මද නබිතුමාගේ දේශනාවන් හරියට පිළිපදින ඒක ලෝකයට දේශනා කරන මෞලවිතුමන්ලා ඉන්නවා. යේසුස් වහන්සේ යම්කිසි දර්ශනයක් පැහැදිලි කරලා දුන්නා නම් ඒ පිළිබඳව මේ හරියට නිවැරදිව ජනතාව අතරට ගෙන යන පූජකතුමන්ලා ඉන්නවා. ඒ අතර තවත් ජන කොටසක් ඉන්නවා තමන්ගේ වාසිය වෙනුවෙන්, තමන්ගේ යහපැවැත්ම, තමන්ගේ වාසිය වෙනුවෙන් මේ ආගම විකෘති කරලා තමන්ගේ පැත්තට හරව ගන්න පිරිසක් මේ හැම ජාතියකම ඉන්නවා. සිංහල වේවා, දෙමළ වේවා, මුස්ලිම් වේවා, ලංකාව විතරක් නෙවෙයි ලෝකෙ හැමතැනම ඉන්නවා. දැන් මේ ඇෆ්ගනිස්තානය කියන්නේ තන්නේ ඒ වගේ රටක්. දැන් ඇෆ්ගනිස්තානයේ තියෙන නීති රීති දැන් සාමාන්‍ය ශ්‍රී ලංකා මේ මුස්ලිම් මිනිස්සු, මුස්ලිම් ප්‍රජාව පිළිගන්න නීතියක් තමයි ශරියා නීතිය. ශරියා නීතිය කියන්නේ මේ ඒ කාලේ නම් ඉස්ලාම් දහමේ පැවතෙන නීති මාලාවක්. මේක නබිතුමා අල් කුර්ආනය සහ නබිතුමා අතර සම්බන්ධතාවයකින් පැවතිගෙන එන මේ ශරියා නීතියට ගරු කරනවා. එතකොට මේ ශරියා නීතියවත් නැති කොන්දේසි නැති නීති මේ ඇෆ්ගනිස්තානයේ තියෙනවා. මොකද ඒකම වගකීමෙන් කියන්නේ ඇත්තටම මේ ඇෆ්ගනිස්තානයේ මේ පාලන ක්‍රමය ඇත්තටම මේ මුස්ලිම් ප්‍රජාව අනුමත කරන එකක් නෙවෙයි. ඒක වගකීමෙන් කියන්නේ. එතකොට එතෙන්දී කවදාවත් කියලා නැහැ. අපි දකිනවා මේ ඊයේ පෙරේදා නීතියක් සම්මත කරා පොඩි ළමයිට ඒගොල්ලන්ගේ කැමැත්තෙන් තොරව විවාහ කරගන්න පුළුවන්. දැන් වයසක පුද්ගලයෙකුට පොඩි ළමයෙක්ගෙන් අහන්න ඕනේ නැහැ. එයා අහද්දී එයා නිස්සබ්දව හිටියත් ඒක කැමැත්තක්සේ සැලකනවා. එයා එයාගෙන් ඇහුවොත් දැන් ඔයා දැන් වයසක මිනිස්සෙක් කියලා එයාගෙන් අහනවා මාව බඳින්න කැමැතිද කියලා. එතකොට ඒ ළමයා කට පියාගෙන ඉන්නවා බයට. හැබැයි ඒක මේ පිළිගන්නේ හරි එයා කැමැත්ත දුන්නා. එතකොට එයා කට ඇරලා කියන්න ඕනේ එයා කට වහගෙන හිටියත් හරි. අනිත් එක ඒ කාන්තාව මොකක් හරි වැරද්දක් කරොත් ඒ කාන්තාව මරලා දාන්න පුළුවන් මේ
නීතිමය බලපෑමක් නැහැ. එතකොට තමන්ගේ බිරිඳ යම්කිසි වැරද්දක් කරොත් ඒ බිරිඳව මරලා දාන්න පුළුවන්. ඒක ගැන මේ නීතිමය කටයුත්තක් කරන්න ඕනෙත් නැහැ. මෙන්න මේ වගේ මන්ද බුද්ධික නීති. කියන්නේ තවත් කියනවනම් අර අපි කියන්නේ මොංගල් කියලා. අන්න ඒ වගේ. එන්නේ ඒ නීති තමයි මෙතන මේ ඇෆ්ගනිස්තානයේ ක්‍රියාත්මක වෙන්නේ. ඇත්තටම ඇෆ්ගනිස්තානයේ මුස්ලිම් රටක් කියලා අර බුර්කා වැඳගෙන අර ජටාව ඔලුවට බැඳගෙන අර අරාබිවරුන් අඳිනවා වගේ අර ඇඳුම ඇඳගෙන ඔය හිටියට ඇත්තටම ඇෆ්ගනිස්තානයේ තුල තියෙන නීතිය මානව හිමිකම් උල්ලංඝනය වෙන අමුමුවේ මානව හිමිකම් උල්ලංඝනය වෙන ත්‍රස්තවාදී නීතියක් තියෙන්නේ. ඒතර මේ ඉස්ලාම් නීතිය නෙවෙයි. මොකද ඉස්ලාම් දහමේ පොඩි ළමයින්ව බලහත්කාරයෙන් බන්දලා දෙන්න නැත්නම් ගැහැණුන්ට පහර දෙන්න ගැහැණුන්ට පහර දීලා මරලා දාන්න ඒකට නීතියෙන් කිසිම බලපෑමක් නැහැ. මෙහෙම මේ ක්‍රූර විදිහට කිසිම තැනක කියලා නැහැ යාළුවනේ. ඒක නිසා දැන් ඕගොල්ලෝ උදාහරණයක් විදිහට බලන්න අරාබි රටවල්. දැන් අරාබි රටවල් වලට ගියේ අපේ ගෘහ සේවිකාවෙන්. අහලා බලන්න ඒ ගෙදර ඉන්න ස්වාමියා බිරිඳට පහර දෙනවාද කියලා. බිරිඳට පහර දීලා බිරිඳව අමානුෂික ලෙස පීඩනයට ලක් කරලා මෙන්න මේ වගේ කිසි දෙයක් කරනවාද කියලා හොයලා බලන්න කියන්නේ. මොකද ඒ වගේ රටවල ඒක වෙන්නේ නැහැ. හැබැයි ඒ අරාබි රටවල අපි දකිනවා කාන්තාවන් සැමියා ගෙදර ඉන්නකොට බිරිඳට කියලා වෙනම කාර් එකක් අරන් දෙනවා. මොකක් හරි නිල රථයක් අරන් දෙනවා. වෑන් එකක්, කැබ් එකක්, මොකක් හරි එකක්. බිරිඳට අවශ්‍ය වෙලාවට එයා ඇඳුම් ටික ඇඳගත්තා. එයා ලෑස්ති වුණා. එයාගේ වාහනේ ගත්තා. එයා ගියා. එයා එන වෙලාව සැමියා හොයන්නෙත් නැහැ මොකද එයා යනවා. එයා මාකට් එකට යනවා, shopping කරනවා, යාළුවන්ගේ ගෙදර යනවා, පාටි දානවා. ඔක්කොම කරලා ගෙදර එනවා. එතකොට එතෙන්දී උඹ කොහෙද? එතකොට එතෙන්ද සැමියා ගෙදරට වෙලා මේ මිරිත එනකන් ඉඳලා ලොකු පොල්ලක් අරගෙන මේ ඔළුවට තඩි බාන්නේ උඹ කොහෙද මට කියන්නේ නැතුව කොහෙද ගියේ? උඹ කොහොමද මගෙන් අහන්නේ නැතුව ගියේ? උඹ මගෙන් අවසර ගත්තද? මේ කිසිම දෙයක් එතන සිද්ධ වෙන්නේ නැහැ. එතන ගැහණු දරුවා වුණත් එම ගැහණු ළමයි වුණත් එහෙමයි. ඒගොල්ලන්ට කාර් එක එලවන්න ඩ්‍රයිවිං ලයිසන්ස් තියෙනවනේ එයා කාර් එක අරගෙන යනවා. නැත්නම් එයාගේ ඩ්‍රයිවර්ත් එක්ක යනවා මට අහවල් තැනට යන්න මාව ගිහින් දාන්න. ඒතකොට ඒගොල්ලන් යනවා එනවා. ඒතකොට එතනදී මේ ඒගොල්ලන්ට මේ නිදහස තියෙනවා. ඒතකොට මේ අරාබි රටවල් සහ ශ්‍රී ලංකාව, ඉන්දියාව, පාකිස්තානය වගේ රටවල් එහෙම නැත්නම් පාකිස්තානය, බංගලාදේශය වගේ වැඩිපුර මුස්ලිම් ප්‍රජාව ඉන්න රටවල්, ඔය ඉරානය, ඉරාකය වගේ රටවල්, සෞදි අරාබි, කටාර්, බහරයින්, ජෝර්දාන මෙන්න මේ වගේ රටවල් මේව ගැන සංසන්දනය කරලා බලද්දී යාළුවනේ මේකයි ඇෆ්ගනිස්තානය අතර බලපුවාම සම්පූර්ණයෙන් ඕගලන්ට පේනවා වෙනස. එතකොට දැන් ඇත්තටම මේ ඇෆ්ගනිස්තානයේ තියෙන මේ නීතිය ඇෆ්ගනිස්තානයේ තියෙන මේ නීතිය ඉස්ලාම් ශරියා නීතියටවත් නබිතුමාගේ මාර්ගෝපදේශයන්ටවත් අල්ලාහ් දෙවියන් විසින් ප්‍රදානය කරන ලද අල් කුර්ආනයේවත් කිසිම තැනක සඳහන් කරලා නැහැ මෙන්න මේවා. එතකොට මේ මම දේශන් සංජය අපේ මගේ යාළුවාට මම කියන්නේ යාළුවනේ දේශන් මෙහෙමයි. මෙතනදී ඇත්තටම ඔය අහපු දේ ඇත්තටම වටිනවා. ඇත්තටම ඒ ගැන මම ඇත්තටම සන්තෝෂ වෙනවා දේශන්. මේ කතාව ඇත්ත කතාව මේකයි. මේ ඇෆ්ගනිස්තානයේ තියෙන අමු ත්‍රස්තවාදී නීතියක්. මානව හිමිකම් උල්ලංඝනය කරන නීතියක්. මේ නීතිය කොහෙත්ම මේ ඉස්ලාම් දහමට සම්බන්ධ නැහැ. මේක ඒගොල්ලන්ගේ වාසිය තකා ඒගොල්ලන්ගේ බලය රඳා පැවැත්ම සඳහා ඒගොල්ලන් රජ වෙන්නේ මේ දුප්පත් අහිංසක මිනිස්සුන්ගේ බිල්ලට දීලා තියෙන්නේ. අපි අර ලොකු මාළුවාව බාගන්න පොඩි මාළුවාව ඇමට දානවා වගේ දෙයක් තමයි උතන වෙන්නේ. නමුත් එතන වුන් කියනවා නම් අපි 100%ක් ඉස්ලාමීය රාජ්‍යයක් කියලා. මේක කොහෙත්ම පිළිගන්න බෑ මේ ඇෆ්ගනිස්තානයේ පාලන ක්‍රමය 100%ක් මේ ඉස්ලාම් ක්‍රමයට යනවා කියලා. මොකද එතනදී මේ කාන්තාවට ඇත්ත වශයෙන්ම ඉස්ලාම් දහම කාන්තාවට නිදහස දීලා තියෙනවා. පුළුල් විදිහට නිදහසක් දීලා තියෙනවා. එතෙන්දී ඇගේ ආරක්ෂාව වෙනුවෙන් තමයි ඔය ඇඳුම් අඳිනකොට මේ චාම් විදිහට අඳින්න, ඇඟ පේන්නේ නැති වෙන විදිහට අඳින්න, තනියම රැට ගමන් බිමන් යන්නට එපා, තනියම කොහෙවත් යන්නට එපා. මෙන්න මේ වගේ නීති රීති කොන්දේසි දාලා තියෙන්නේ ඇගේ ආරක්ෂාවට. මොකද දැන් සාමාන්‍ය කතාවක් තියෙනවා, දැන් සිංහල කියමන කතාවක් තියෙනවා, කොල්ල කොහෙ ගියත් නාවල ගෙට ගන්න පුළුවන්. හැබැයි කෙල්ලෙක් ගියොත් එහෙම නාවල ගෙට ගන්න බෑ. පොඩි කියමනක් ගම්වල ශ්‍රී ලංකාවේ ඔය ගම්මනවල කියන කතාවක් ඔක. කොල්ල කොයි ලෝකෙකින් ආවත් නාවල ගෙට ගන්න පුළුවන් කියලා. හැබැයි කෙල්ලන්ට ඒක අදාළ නැහැ. මේක නිකන් ගැමිව හරි කතාවක්. ඒක හැමෝටම මේක මේ ලංකාවේ විතරනේ ලෝකෙ හැමෝටම පොදුයි. එතකොට අර වගේ තත්ත්වයක් නිසා තමයි මේ කාන්තාව ගොඩාක් ආරක්ෂා කරන්නේ. ඒ වගේම තමයි මේ කාන්තාව ආරක්ෂා කරන්නේ කවුද? පිරිමියා විසින්. ගෙදර තාත්තා, සහෝදරයා නැත්නම් වැඩිමහල් කවුරු හරි. ඇයි ඒ කාන්තාව ආරක්ෂා කරන්නේ? ආරක්ෂා කරන්න ප්‍රධාන හේතුව තමයි මොකද? පිරිමිය දන්නවනේ පිරිමි ගැන. පිරිමියා දන්නවා පිරිමියා ගැන. එතකොට තමන්ගේ නංගිව නැත්නම් තමන්ගේ බිරිඳව තමන්ගේ කාව හරි කාන්තාවක්ව රැට තනියම යවනවා කියන්නේ ඊට පස්සේ ඇයට
ඉරණම මොකද්ද කියන එක පිරිමේක් වශයෙන් පිරිමේක් දන්නවා. ඒක නිසා තමයි කියන්නේ නෑ. මේ දේවල් වලින් ඔයා මේ දේවල් කරන්න එපා කියලා යම්කිසි සීමාවන් පනවන්නේ මෙන්න මේ හේතුව නිසා. ඒ හැරෙන්නට යාළුවනේ මේ ඇත්තටම මේ ඇෆ්ගන් නීතිය හා ශරියා නීතිය. දැන් මම ශරියා නීතිය කියන්නේ මේ ලංකාවේ තියෙන නීතියට මුස්ලිම් අය අනිවාර්යයෙන් යටත් විය යුතුයි. ඒක තමයි පොදු නීතිය. නමුත් ශරියා නීතිය කියලා එකක් තියෙනවනේ. මේ පොදු නීතියවත් නැති මේ ශරියා පොදු නීතිය නම් ගැහණියෙකුට පහර දුන්නොත් එහෙම ශ්‍රී ලංකාවේ තියෙන සාමාන්‍ය නීතිය යටතේ කාන්තාවකට පහර දුන්නොත් එහෙම ඇය පැමිණිලි කරත් එහෙම අනිවාර්යයෙන් පහර දෙපු පුද්ගලයා සැමියානේ කවුරුනොත් බන්ධනාගාරගත කරලා ඒකට අවශ්‍ය නීතිමය පියවර ගන්නවා. ශරියා නීතියේ කාන්තාවකට පහර දුන්නොත් මොන වගේ මේ දඬුවම්ද කියන එකත් පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. එහෙම බලපුවාම යාළුවනේ මේ නීතිය මේ ඇෆ්ගනිස්තානයේ පනවපු නීතිය මේ ළඟදී ඊයේ පෙරේද මම දැක්ක අලුත් නීති පනවලා තියෙන මේ කාන්තාවන් සම්බන්ධයෙන් කාන්තාවන්ගේ මානව හිමිකම් 100%ක් උල්ලංඝනය වෙන පරිදි. ඉතින් යාළුවනේ මේක කොහෙත්ම පිළිගන්නට බෑ. මේක වැරදි නීතියක්. සැබෑ නීතිය නම් කාන්තාවකට පහර දෙන්නට කිසිම අයිතියක් නැහැ. ඉතින් යාළුවනේ මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. මෙන්න මේ වගේ කමෙන්ට් මම ගොඩාක් බලාපොරොත්තු වෙනවා. ඕගලන්ට මෙන්න මේ වගේ කමෙන්ට් තියෙනවා අපිට යවන්න. එතකොට අපිට පුළුවන් මේ මොකද්ද මේකේ ඇත්ත తත්වය කියන එක ඕගලන්ට පැහැදිලි කරලා දෙන්න. ඉතින් යාළුවනේ අපි ඉදිරියේදී තවත් ගොඩක් මාතෘකා ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද මේ වීඩියෝ එක මම කරේ ඇත්තටම මේ කමෙන්ට් එක ඇත්තටම වටින කමෙන්ට් එකක්. ඇත්තටම මේ අගය කළ යුතු කමෙන්ට් එකක්. ඉතින් ඒක මොකද්ද කියන එක මට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න උවමනාවක් තිබුණේ. මොකද මේ සහෝදරය කියන කතාවත් ඇත්ත. මොකද ඇෆ්ගනිස්තානයේ කාන්තාවන්ට මෙහෙම පහර දෙන්න අනුමැතිය තියෙනවා නම් ඇෆ්ගනිස්තානය කියන්නේ ඉස්ලාම් රටක්. ඒ රටේ මෙහෙම අවසරය දෙනවා නම් මම කොහොමද කියන්නේ මේ කාන්තාවන්ට ගහන්න අයිතියක් නැහැ කියලා. ඇත්තට මේ තර්කය හරි. තර්කය නිවැරදි. ඉතින් ඒක තමයි මට ඒක පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න උවමනා වුණේ. ඉතින් අපේ දේශාන් සහෝදරයා වගේ අනිත් කට්ටියටත් මම ආරාධනා කරනවා මෙන්න මේ වගේ කමෙන්ට් එහෙම තියෙනවා අපිට දාන්න. අපි සාකච්ඡා කරමු. අපි කියන්නම් මේ ඉස්ලාම් ධර්මයේ මොන වගේද මේ කාන්තාවන්ගේ නිදහස සම්බන්ධව තියෙන පරිසරය කොයි වගේද කියලා. ඉතින් යාළුවනේ මගේ ආදරණීය මිත්‍රයා දේශාන් ඔයාලටත් ගොඩාක් ස්තුතියි. ඒ වගේම අපේ YouTube channel එක දැන් ගොඩාක් කට්ටිය බලනවා, ගොඩාක් කට්ටිය subscribe කරලා තියෙනවා. ඒ වගේම අපේ නරඹන්නන්ගේ සංඛ්‍යාව දවසින් දවස වැඩි වීගෙන යනවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක්ම ස්තුතියි. ඒ වගේම ගොඩාක්ම ආදරෙයි. අපිත් එක්ක රැඳිලා ඉන්න. අපේ අඩුපාඩු තිබ්බොත් ඒවත් කියන්න. මෙන්න මේ වගේ ඕගොල්ලන්ගේ හිතට එන ප්‍රශ්න අපිට කමෙන්ට් කරන්න. අපි ඒවා ගැන කියලා දෙන්න. ඉතින් යාළුවනේ තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු යන අතට සමුගෙන යනවා. ඕගොල්ලන්ට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරමි.